බජට් රේන්ජ් එකට තියෙන Apple iPhone SE2 එක සහ Apple iPhone SE3 ස්මාර්ට්ෆෝන් එක සාමාන්‍ය මිලකට යන ඩිවයිස් එකක් විදිහට සලකන්න පුළුවන් SE3 ස්මාර්ට්ෆෝන් එක. එතකොට මේ ඩිවයිස් දෙකේ අතර ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක සහ ඩිසයින් එකත් එක්ක සහ ස්මාර්ට්ෆෝන් දෙකේ තියෙන පර්ෆෝමන්ස් පැත්තේ ලොකු වෙනසක් අපිට බලා ගන්න හම්බ වෙනවද? කොහොම නමුත් ප්‍රයිස් රේන්ජ් එකත් නම් ලොකු වෙනසක් තියෙනවා. ඒ වගේම තමයි ඩිසයින් එක පැත්තෙන් සංසන්දනය කරද්දී ඔයාලට එක හා ඩිසයින් එකක් විදිහට එහෙම නැත්නම් 100ක් එක වගේ ඩිසයින් එකක් විදිහට තමයි මේ ස්මාර්ට්ෆෝන් දෙකේම බලා ගන්න හම්බ වෙන්නේ. පර්ෆෝමන්ස් පැත්තෙන් කෙටියෙන් කතා කරමු මොන වගේ දේවල්ද මේ ස්මාර්ට්ෆෝන් දෙක අතර ලොකු ගැප් එකක් අපිට බලා ගන්න හම්බ වෙන්නේ මොනවත් එක්කද කියන එක පිළිබඳව කතා කරමු. මුලින්ම කතා කරනම් ප්‍රයිස් එක. ඉතින් ඔයාලට පහල කමෙන්ට් බොක්ස් එකේ ප්‍රයිස් එක print කරලා තියෙනවා. කොහොම නමුත් ඔයා වීඩියෝ එක බලද්දී අනිවාර්යයෙන්ම ප්‍රයිස් එක චේන්ජ් එකකින් සහිතව සහ මිලදී ගැනීම පහසුකම් ගැන කතා කරොත් යාළුවෝ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ බාය එකේ දැනුවත් කරන විතරේ කියව ගන්න. ඉතින් ඔයාලට SKN මොබයිල් එකට කතා කරොත් ඔයාලට වොරන්ටි සහිතව මේ ස්මාර්ට්ෆෝන් දෙක මිලදී ගැනීම පහසුකමක් තියෙනවා. ඔයාලට අවස්ථාවක් තියෙනවා නම් කතා කරන්න අඩු මුදලකින් ගන්න පුළුවන්කම තියෙනවා. හරි ඩිසයින් එක පැත්තෙන් කතා කරන්න දෙයක් නැහැ. මොකද එක හා ඩිසයින් එකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකම ලැබෙන්නේ. ඒ වගේම තමයි ඩිසයින් දෙකත් එක්ක සංසන්දනය කරලා ස්මාර්ට්ෆෝන් දෙකම ලැබෙන්නේ. ඇලුමිනියම් ෆ්‍රේම් එකත් එක්ක ග්ලාස් බෑක් සයිඩ් එකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම හම්බ වෙන්නේ. normally බර. ඉතින් ඔයාලට SE2 එක සාමාන්‍ය බර පැත්තෙන් සංසන්දනය කරද්දී ඔයාලට ග්‍රෑම් 148ක වගේ බරක් තමයි SE2 එකට හම්බ වෙන්නේ. එතකොට SE3 ස්මාර්ට්ෆෝන් එකට ග්‍රෑම් 145ක වගේ සාමාන්‍ය බරක්. කොහොම නමුත් අපිට එක හා සාපේක්ෂ ස්මාර්ට්ෆෝන් දෙකම බර විදිහට සංසන්දනය කරගන්න පුළුවන්කම තියෙනවා. ෆ්‍රේම් thickness අගේ මිලිමීටර් 7.3ක වගේ ෆ්‍රේම් thickness අගයක් ස්මාර්ට්ෆෝන් දෙකම ලැබෙන අතර eSIM පහසුකම සහ ඉතින් ඔයාලට nano SIM පහසුකම ස්මාර්ට්ෆෝන් දෙකේ අපිට එක්ස්පීරියන්ස් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. SIM එකත් එක්ක කතා කරද්දී සහ IP rating ඔයාලට IP67 water and dust certification option එක ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙනවා. ඉතින් මේවා තිබ්බ නැත්නම් අපිට ස්මාර්ට්ෆෝන් වලට වොරන්ටි වගේ දේවල් ක්ලේම් කරන්න පුළුවන්කමක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් ආරක්ෂා කරගන්න එක පිළිබඳව කොහොමත් ඔයාගේ වගකීමක් වෙන අතර සවුන්ඩ් ක්වොලිටි වලට හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් කොහොමත් හම්බ වෙනවා. ඉතින් ආයෙත් කියන්න දෙයක් නැහැ. මොකද ස්ටීරියෝ සවුන්ඩ් එක්ස්පීරියන්ස් පහසුකම ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙනවා. ඩිස්ප්ලේ එකේ දේවල් එක්කත් කතා කරද්දී මොකද ඩිස්ප්ලේ එකේ ඇත්තටම ලොකු වෙනසක් හම්බ වෙන්නේ නැහැ. මොකද 100%ක් අපිට එක වගේම ඩිස්ප්ලේ ක්වොලිටි එකක් ස්මාර්ට්ෆෝන් දෙක අතර බලා ගන්න හම්බ වෙනවා. නමුත් අර ස්පීඩ් එකත් එක තමයි පොඩි වෙනසක් අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඔයාට අඟල් 4.7 ඉන්චස් රේටිනා IPS පැනල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකේම අපිට ඩිස්ප්ලේ ටෙක්නොලොජි එක සහ සයිස් එකත් එක්ක අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට එළිය බ්‍රයිට්නස් ලෙවල් එක ඔයාට නිස් 635 වගේ එන බ්‍රයිට්නස් ක්වොලිටි එකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකම ලැබෙන්නේ. මේවත් එක්ක ඩිස්ප්ලේ රෙසලූෂන් වට 750 1334 කියන පික්සල් රේන්ජ් එකෙන් තමයි ස්මාර්ට්ෆෝන් දෙකම ලැබෙන්නේ. අඟලකට පික්සල් 326ක වගේ එන PPI ඩෙන්සිටි එකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකම ලැබෙන්නේ. ලෝන් ස්ට්‍රේට්ලෙට් ග්ලාස් කියන ප්‍රොඩක්ෂන් එකෙන් තමයි ස්මාර්ට්ෆෝන් දෙකම අන්තර්ගත වෙන්නේ. කොහොම නමුත් අපිට ඩිසයින් එකත් එක්ක සහ ඩිස්ප්ලේ එකත් එක්ක බලද්දී අත්‍තරම ලොකු වෙනසක් හම්බ වෙන්නේ නැහැ. නමුත් අර ප්‍රයිස් එකත් එක්ක ලොකු ගැප් එකක් තියෙනවා. ඒක අර පර්ෆෝමන්ස් පැත්තෙන් තමයි ලොකු වෙනසක් තියෙන්නේ. මොකද ඔයාලට ෆ්ලැග්ෂිප් පර්ෆෝමන්ස් සහිතව බලා ගන්න හම්බ වෙන ඩිවයිස් එකක් තමයි SE3 ස්මාර්ට්ෆෝන් එක. මොකද ඒක ඔයා අනිවාර්යෙන් දන්නවා ඇතිනේ. ඉතින් ඔයාලට ඩිස්ප්ලේ එකත් එක්ක සංසන්දනය කරද්දී ඩිස්ප්ලේ ක්වොලිටිය, ෂාප්නස් බව, ඩාර්ක් ක්වොලිටි පැත්තෙන් කතා කරද්දී කොහොම නමුත් අපිට ඩිස්ප්ලේ දෙකේම එක වගේ ක්වොලිටියක් ඔයාලට ඩිසයින් එකත් එක්කත් එක වගේම තමයි. ඒතකොට ඩිස්ප්ලේ එකත් එක්කත් ඔයාලට එක වගේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. නමුත් අර ඩිස්ප්ලේ ස්පීඩ් එකත් එක්ක එහෙම නැත්නම් අපිට CPU පැත්තෙන් ස්පීඩ් එක පැත්තෙන් සංසන්දනය කරද්දී මෙන්න මේ SE3 ස්මාර්ට්ෆෝන් එක එනවා. කොහොම නමුත් ඔයාලට ස්මාර්ට්ෆෝන් දෙකේම ප්‍රයිස් එකත් එක්ක බලද්දී එකම ඩිසයින් එකක් සහ එකම ඩිස්ප්ලේ එකක් විදිහට ඔයාලට සලකන්න පුළුවන්කම තියෙනවා. ක්වොලිටියත් එක්ක කතා කරද්දී සහ ඩිසයින් එකත් එක්ක තියෙන මැටීරියල් එක සහ බර, ඒතකොට ස්පීකර්ස් පැත්තෙන් ඔයාලට IP රේටින් පැත්තෙන් ඔක්කොම එක වගේ තමයි ස්මාර්ට්ෆෝන් දෙකම ලැබෙන්නේ. ඉතින් හાર્ඩ්වෙයාර් පැත්තෙන් සංසන්දනය කරද්දී ඔයාලට බලා ගන්න හම්බ වෙනවා RAM එක ROM එක 3GB SE2 එකට හම්බ වෙන්නේ 4GB RAM එකක් හම්බ වෙනවා SE3 ස්මාර්ට්ෆෝන් එකට. ROM capacity එක ස්මාර්ට්ෆෝන් දෙකේ මේක හා capacity එකක් බලා ගන්න පුළුවන් 64GB 128GB සහ 2 flash selling අපිට maximum ROM capacity එක ස්මාර්ට්ෆෝන් දෙකම ලැබෙන අතර RAM එක වෙනස් නමුත් අපිට ROM එක වගේ තමයි ස්මාර්ට්ෆෝන් දෙකම ලැබෙන්නේ. OS එක පැත්තෙන් කතා කරද්දී ස්මාර්ට්ෆෝන් දෙකම iOS 17 version support කරනවා. කොහොම නමුත් ඔයාලට SE3 ස්මාර්ට්ෆෝන් එකට තව software update versions බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි chipset එක. ඉතින් chipset එක පැත්තෙන් සඳහන් කරද්දී Apple A13 Bionic 7 nanometer plus කියන chipset එක තමයි SE2 ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. Apple A15 Bionic 5 nanometer වලින් support කරන chipset එක තමයි SE3 ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් මේ chipset එක ගැන කෙටියෙන් කතා කරොත් අපිට සාමාන්‍යවට ෆ්ලැග්ෂිප් පර්ෆෝමන්ස් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන ඩිවයිස් වල පැත්තෙන් කතා කරද්දී Apple iPhone 14 එකට 13 mini එකට 13 Pro Max එකට 13 Pro එකට එතකොට 14 Plus සහ 13 වගේ ස්මාර්ට්ෆෝන් වලට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන chipset එක වාට අන්තර්ගත වෙනවා. එතකොට වාට එහා සාපේක්ෂව 95ක වගේ ස්පීඩ් එකකින් සමන්විතව එහා සාපේක්ෂව ස්පෙක්ස් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන හොඳ CPU ස්පීඩ් එකක් වාට බලා ගන්න හම්බ වෙන ඩිවයිස් එකක් විදිහට මෙන්න මේ SE3 ස්මාර්ට්ෆෝන් එක වාට සලකන්න පුළුවන්කම තියෙනවා. ඔන්න ඔතනින් තමයි ලොකු ගැප් එකක් තියෙන SE2
SE2 එකත් එක්ක බලද්දී එතකොට ඔයාලට වැඩි performance එකක් සහ වැඩි speed එකක් සහිතව බලා ගන්න හම්බ වෙන හොඳ කැමරා quality එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන ස්මාර්ට්ෆෝන් එක තමයි SE3 ස්මාර්ට්ෆෝන් එකට. ස්මාර්ට්ෆෝන් දෙකටම 4K graphic වලින් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා graphic versions පැත්තේ. ඉතින් ඔයාලට වැඩි ගේමින් එක්ස්පීරියන්ස් එකක් සහිතව හොඳ තත්ත්වයේ performance එකක්. ඉතින් කෙටිම කතාව කරොත් ඔයාලට flagship performance බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන device එකක් විදියට SE3 smartphone එක සලකන්න පුළුවන්කම තියෙනවා. කෙටියෙන් කතාව කරොත් ඉතින් ඔන්න ඕක තමයි ලොකු වෙනසක් විදියට අපිට hardware පැත්තෙන් තමයි ලොකු වෙනසක් smartphone දෙක අතර බලා ගන්න හම්බ වෙන්නේ. සහ කැමරා setup එක single camera setup එකක් තමයි smartphone දෙකම ලැබෙන්නේ. මොකද design එක පැත්තෙන් එකහ විදියට smartphone දෙකටම optical image stabilization පහසුකම ලැබෙනවා. ඉතින් ඔයාලට megapixel 12ක aperture f1.8 වලින් wide lens එකක් තමයි smartphone දෙකම ලැබෙන්නේ. dual tone LED flashlight එකක් අපිට බලා ගන්න හම්බ වෙනවා. කොහොම නමුත් අපිට කැමරා quality පැත්තෙන් ඔයාලට මෙතනින් ID එකක් ගන්න පුළුවන්කම තියෙන මොන ස්මාර්ට්ෆෝන් එකද වැඩිම quality එකක් ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ කියන එක පිළිබඳව. කොහොම නමුත් අපිට SE3 ස්මාර්ට්ෆෝන් එක එනවා SE2 එකට වඩා ඔයාලට මෙතනින්ම ID එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි digital zoom පහසුකම් අපිට 5x දක්වා ස්මාර්ට්ෆෝන් දෙකම ගන්න පුළුවන්කමද තියෙනවා. auto focus පහසුකම, night mode එක, portrait mode එක, pro mode එක, panorama පහසුකම් වගේ features ස්මාර්ට්ෆෝන් දෙකෙම ඔයාලට සාමාන්‍ය විදිහට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. ඔයාලට මෙතනින් ID එකක් ගන්න පුළුවන්. මොන ස්මාර්ට්ෆෝන් එකේද වැඩිම quality එක සහිතව හොඳ detail එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන්නේ කියන එක පිළිබඳව ඔයාලට මෙතනින් යම් තාක් දුරට ID එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට ඊට අමතරව වීඩියෝ රෙකෝඩින් වලට 4K 60 fps දක්වා වීඩියෝ quality එකක් ස්මාර්ට්ෆෝන් දෙකම ලැබෙනවා. ඊට අමතරව ස්ටීරියෝ සවුන්ඩ් රෙකෝඩින් පහසුම ස්මාර්ට්ෆෝන් දෙකම ගන්න පුළුවන්කම තියෙන අතර සෙල්ෆි කැමරාවට හම්බ වෙනවා මෙගාපික්සල් 7ක ලෙන්සස් දෙකක්. සෙල්ෆි වීඩියෝ පැත්තෙන් ඔයාලට 1080p 30 fps දක්වා පහසුකමක් තමයි SE2 එකට හම්බ වෙන්නේ. EIS පහසුකම, electronic stabilization පහසුකම ඇතිව එතකොට 1080p 120 fps දක්වා ඔන්න සෙල්ෆි කැමරාවෙන් ඔයාලට ලොකු වෙනසක් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන fps එක පැත්තෙන්. ඉතින් ඔයාලට SE3 ස්මාර්ට්ෆෝන් එකේ ඉදිරියෙන් වෙනවා කොහොමත් අපිට කැමරා පැත්තෙන් උනත් ලොකුට සංසන්දනය කරද්දී එහෙම කියලා SE2 එක වැඩක් නෑ කියන්නේ. මොකද බජට් රේන්ජ් එකේ තියෙන ඩිවයිස් එකක් තමයි මෙන්න මේක. අර ප්‍රයිස් එකත් එක්ක ලොකු ගැප් එකක් තියෙනවා ස්මාර්ට්ෆෝන් දෙක අතර. පොඩි සංසන්දනය කිරීමක් විතරයි මේ වීඩියෝ එකෙන් කරේ. ඉතින් ඔයාලට කැමරා පැත්තෙන්ද ස්පෙක්ස් පැත්තෙන්ද හොඳ performance එකක් ගන්න පුළුවන්කම තියෙන device එක තමයි කෙටියෙන් කතා කරොත් SE3 smartphone එක. ඉතින් ඔයාලට මිල වැඩි වෙන්න හේතුව ඔන්න ඕක තමයි. ඉතින් අපිට smartphone දෙකේ තියෙන hardware පැත්තෙන් තමයි ලොකු වෙනසක් අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඊට අමතරව fingerprint එක අපිට home button එකේ සාමාන්‍ය විදිහට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට accelerometer එක, proximity, gyroscope, compass සහ barometer වගේ sensors වලින් යුක්තව battery capacity පැත්තෙන් සඳහන් කරද්දී milliampere 1821ක වගේ battery capacity එකක් තමයි SE2 smartphone එක ලැබෙන්නේ. එතකොට milliampere 2018 වගේ battery capacity එකක් තමයි SE3 smartphone එක ලැබෙන්නේ. චූටි වෙනස් වීමක් ඉතින් අපිට battery පැත්තෙන් කොහොමත් හම්බ වෙනවා. දාන්න සාමාන්‍ය Apple වල battery කොහොමද කියන එක පිළිබඳව. එතකොට charging speed පැත්තෙන් ඔයාලට 18 watt fast charging maximum support කරනවා SE2 එකට. 20 watt වලින් තමයි අපිට SE3 smartphone එක ලැබෙන්නේ. smartphone දෙකම wireless charging support කරනවා. 7.5 watt වලින් තමයි speed එක පැත්තෙන් සඳහන් කරගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. යම් තාක් දුරට මේ smartphone දෙක අතර තියෙන ලොකු වෙනස්කම් ගැන කෙටියෙන් තේරෙන්න ඇති කියන එක මම විශ්වාස කරනවා. ඉතින් ඔයාලට hardware පැත්තෙන් තමයි මේ smartphone දෙක අතර ලොකු වෙනසක් අපිට බලා ගන්න හම්බ වෙන්නේ. speed එක පැත්තෙන් වුණා. ඉතින් ඔයාලට වැඩිම ආගයක් හම්බ වෙන්නේ SE3 smartphone එකට. ඉතින් ඔයාලට අනිවාර්යයෙන්ම තේරෙන්න ඇති. අනිවාර්යයෙන්ම price වගේ දේවල් ඔයාලට පහල comment box එකේ pin කරලා තියෙනවා. ඉතින් මේ වගේම තවත්ම supreme phone review එකක් එනවා. ඉතින් කොන බුස්සන්නේ දෙවිටයි පරිස්සමෙන්ම ඉන්න